සමාජ භාවය මත පදනම් වූ හිංසනය සම්බන්ධයෙන් කතා කරනකොට කාන්තාවක් විදිහට මට මගේ ජීවිතයේ හම්බ වුණ කම්කරු සොයුරියකගේ කතාවක් තියෙනවා. ඒක මගේ හදවතටත් ඉතාමත් තදින්ම දැනුණ කතාවක්. එයා අවුරුදු 1මාරක් විතර එකම ආයතනයේ සේවය කරන සහෝදරයෙක්ව තමයි විවාහ වෙලා ඉන්නේ. එයා කොහොම හරි ලොකු බලාපොරොත්තු මැද ඒ විවාහ ජීවිතය ආරම්භ කළා. එයාගේ ස්වාමි පුරුෂයාගේ නිවසේ අපේ ලංකාවේ සම්ප්‍රදායට අනුව පදිංචියට ගියා. ඊට පස්සේ ඒ පදිංචියට යනකොට කාන්තාවක් විදිහට අපි හැමෝම විවාහයකදී බලාපොරොත්තු වෙන්නේ තමන්ගේ ස්වාමි පුරුෂයා, එයාගේ ආශ්‍රය, එයාගේ රැකවරණය, එයාගේ සෙනෙහස, එයත් එක්ක අනාගතයක් ගොඩ නැගීම විතරයි. නැත්නම් එයාගේ පවුල් පරිසරය, එයාගේ අම්මා, එයාගේ සහෝදර සහෝදරියෝ ඒවා කොහොමද හැන්ඩල් කරන්නේ? ඒ වගේ දේවල් නෙවෙයි. පොදුවේ අපි හැමෝටම ඕක ඒ විවාහය කියන එක දැනෙන්නේ. ඉතින් ඒ දෘෂ්ටි කෝණයෙන්ම බලලා ඒ කම්කරු සොයුරියත් ඒ නංගිත් විවාහයට ගියේ. එයා වැඩපළේදී දැක්ක අවුරුදු ගානක් ආදරය කරපු කෙනාගේ නිවහනට, පියසට, රැකවරණයට, සෙවණැල්ලට ළඟට යනවා වගේ හැඟීමකින්. නමුත් ඒ ගියාම ඒ නංගිට සිද්ධ වුණේ හිතපු නැති දෙයක්. අර ආයතනය තුලදී ආශ්‍රය කළා, දැකලා මේ කතා බහ කළා, ආදරය කළා දැන හඳුනගත්ත පිරිමි පුද්ගලයා නෙවෙයි එයාගේ නිවසේ හිටියේ. එයා අම්මට ගොඩාක් ආදරෙයි. ඒක කාන්තාවක් විදිහට ආඩම්බර විය යුතු කරුණක් වුණත් අම්මගේ සෙනෙහස, බිරිඳගේ සෙනෙහස ඒක දෙආකාරයි. ඒ දෙකම එක පැත්තක් පහළට වැටෙන්නේ නැතුව ලබා දෙන්න මම හිතනවා පිරිමි පුද්ගලයෙක් විදිහට ඒක ගැන දැනුවත් වෙන්න ඕන කියලා. ඒක යාගේ පෞරුෂය කියලා. ඉතින් කොහොම හරි ඒ නංගිට සිද්ධ වුණේ ගොඩාක් අම්මට ආදරය කරන, ගොඩාක් අම්මගේ කීම අහන තමන්ගේ ස්වාමි පුරුෂයා. එතකොට අම්මට දැනෙනවා තමන්ගේ දරුවගේ ආදරේ බෙදෙනවා කියලා. එතකොට අම්මා මොකද කරන්නේ? මේ නංගිට මේ උදේ තේ කියන්නේ දෙන්නම රැකියාවල් වල නිරත වුණත් අම්මටත් එක්ක උයන්න ඕන, උදේ නැගිටලා තේ හදන්න ඕන, අම්මට අවශ්‍ය වතුර ටික පුරවලා යන්න ඕන, අම්මගේ රෙදි ටික සෝදන්න ඕන. ඒ හැම දෙයක්ම ඒ නංගිගේ අපි අම්මා තමයි. ඒ වුණාට ඒ අම්මා නැන්දම්මෙක් බවට වචනේ පරිසමාප්තාර්ථයෙන්ම පත් වෙලා හිටියා. ඒ වුණාට මේ ඒ ස්වාමි පුරුෂයා කිසිම වෙලාවක තමන්ව විශ්වාස කරලා, තමන්ට ආදරය කරලා, තමන් ළඟට ආපු කාන්තාව ගැන හිතුවේ නැහැ. එයාට උපත දුන්න අම්මා නිවැරදි කියන තැන තමයි හිටියේ. ඉතින් ඒක මගේ අත්දැකීම අනුව මම ඒ නංගිගේ කතාව අහද්දි මට දැනුනේ ගොඩාක් තදින් ඒ නංගිට එයාගේ ජීවිතේ එහෙම් පිටිම කන පිට හරවපු අවස්ථාවක්. ඒ ස්වාමි පුරුෂයා ඒ අම්මගේ ආදරයට නතු වෙලා ඉන්න එක. කොහොම හරි ඒ නංගිට ගොඩක් කියන්නේ වැඩ වැඩි, ජොබ් එක කරන්නත් ඕන, ආර්ථිකයට දායක වෙන්නත් ඕන, ගෙවල් වල වැඩත් කරෙන්න ඕන, ස්වාමි පුරුෂයාගේ වැඩත් කරෙන්න ඕන, අම්මගේ වැඩත් කරන්න ඕන. මා ගොඩක් පීඩනයකින්, වචනෙන් කියන්න බැරි තරම් පීඩනයකින් අවුරුදු 1මාරක් විතර පෞල් ජීවිතය ගත කරනකොට මේ නංගි කොහොම හරි ගැබ් ගත්තා. එයා ගර්භණී භාවයට පත් වුණාම එයා හිතුවා සමහර විට මගේ ස්වාමි පුරුෂයා මට ටිකක් මීට වඩා නම්‍යශීලී වෙයි, ආදරය දක්වයි, එයාගේ දරුවෙක් මගේ කුසේ ඉන්නේ. ඒ නිසා මගේ නැන්දම්මත් එයාගේ පුතාගේ දරුවා මගේ කුසේ ඉන්නේ. ඒ බලාපොරොත්තු තියාගත්තට ඒවයින් කිසිම වැඩක් වුණේ නැහැ. තව තවත් ඒ නංගිව පීඩනයට පත් වුණා විතරයි. එයාට කුසේ දරුවෙක් ඉන්න නිසා ජීවිතේ නැති කරගන්න බැහැ කියන සිතුවිල්ල. ඒක මම ඇත්තටම ඒ නංගිව අගය කළා. ඇතිවෙන හැම අවස්ථාවකම මම නිසා මගේ දරුවා මේකට විඳවිය යුතු නැහැ කියන තීරණේ එයා ඉඳලා
ඒ මේ කාලවකවානුව ගොඩාක් මානසික අවපීඩනයකින් ගත කරලා තිබ්බේ. ඉතින් ඒ අතරේදී ඔය දැන් අපේ සාමාන්‍ය ශ්‍රී ලාංකික සංස්කෘතියට පළවෙනි දරුවා හම්බ වෙන්න එයාගේ මහගෙදරට යනවා. එයාගේ කාන්තාවගේ අම්මා තාත්තා ගාවට යනවා. ඉතින් දරුවා ලැබෙන්න ආසන්නයේදී මේ නංගිත් සාමාන්‍ය විදිහට තමන් ජීවත් වෙච්ච අම්මා තාත්තගේ සෙවණට ඇවිත් එයාගේ අම්මට තාත්තට කියනවා මට ආපහු යන්න බෑ දරුවා ලැබුණොත් අම්මේ එයාව මේ ගේත් මගේ මම විතරයි ඔයාගේ දරුවා අපි එයාට මෙහෙ එන්න කියමු එහෙම කියලා. ඊට පස්සේ දරුවා ලැබෙලා ඉවර මාස 3න් ආපහු යන්න නැන්දම්මා කතා කළාම මෙයා කියලා තියෙනවා එයාගේ ස්වාමි පුරුෂයාට අපි මෙහි ඉමු මෙතන ඔයාට කවුරුත් මේ කියන්නේ වැඩ කියන්න හරි ඔයාගේ නිදහස නැති කරන්න හරි මෙතන කෙනෙක් නැහැ මේ පවුලට පුතෙක් නැහැ මේ පවුලට පුතෙක් වෙන්න අපි අම්මව බලමු අම්මගේ උමනා එපාකම් බලමු එහෙ මේ සමාවෙන්න මට කියන්න බැරි වුණා එහෙ තව නංගි කෙනෙක් ඉන්නවා එයාගේ ස්වාමි පුරුෂයාගේ නංගිගේ උමනා එපාකම් බලමු ඒ වුණාට අපි මෙහෙ ඉමු අපි ජීවත් වෙද්දි වෙනම පවුලක් විදිහට ජීවත් වෙන එක තමයි වැඩි හොඳ කියලා එයාගේ අදහස දැක්වුවට ඒ අදහස් වලට එයාගේ ස්වාමි පුරුෂයා ගාව තිබ්බේ නැහැ පුංචිමවත් ඇහුම්කන් දීම. ඒ නිසා එයාගේ ස්වාමි පුරුෂයා 3 පාරක් විතර එන්න යන්න කියලා එයාගේ ඒ බිරිඳට ඒ අඳුනන නංගිට කතා කළා තමන්ගේ ගෙදරට ආපහු යන්න. ඒ වුණාට අර ඒ ගෙදර එයා කෑලා බීලා නෙමෙයි කඳුළු බිබී ජීවත් වුණ ගෙදෙට්ට මේ නංගිට යන්න හිතක් තිබ්බේ නෑ තමන්ගේ දරුවත් එක්ක ගියොත් මෙයා විතරක් නෙමෙයි තමන්ගේ දරුවත් දුක් විඳීවි කියන හැඟීම නිසා. කොහොම හරි ඊට පස්සේ එයාගේ ස්වාමි පුරුෂයා එයාගේ අම්මා කියලා තියෙනවා ඒක එන්නේ නැත්නම් බලන්න යා යුතුත් නැහැ කියලා. ඒ හින්දා ඊට පස්සේ දරුවට අවුරුද්දයි මාස 8ක් ගෙවෙනකම්ම මාස 3න් 4න් ආපහු ගෙදර යන් කිව්වට පස්සේ එයාට කෝල් එකක් දෙන්නෙත් නැතුව දරුවගේ එයාගේ සුවදුක් විමසන්නේවත් නැතුව කිසිම විදිහකින් ඒගොල්ලන්ට ජීවත් වෙන්න අවශ්‍ය මුදලක් ලබා දෙන්නෙත් නැතුව අතහැරලා දාලා නිශ්ශබ්දම වෙලා හිටියා. ඉතින් ලොකු කාලයක් නැහැ අවුරුදු 1මාරක 2ක විතර කාලයක් දුක් විඳ ඉඳා හරි තමන්ගේ ස්වාමි පුරුෂයා එක්ක ජීවිතේ අනේක බලාපොරොත්තු තියාගෙන යුග දිවියට ගියේ දරුවා ලැබුණා. දැන් අවුරුද්දයි මාස 8ක් වෙනකන් තමන්ගේ ස්වාමි පුරුෂයා තමන් ගැන බලන්නේ නැහැ. සමහර වෙලාවට දරුවා අහනවා තාත්තා අවුරුද්දයි මාස 8ක් කියන්නේ ඒ නංගි මට මේ ප්‍රශ්නය කියනකොට ඒ දරුවා කතා බහ කරන ඇවිදින සුරතල් වයසේ ඒ බබා අහනවා තාත්තා කියලා. ඉතින් ඒ නංගි ලොකු වේදනාවකින් හැමතිස්සෙම එයාට හිතේ සතුටක් තිබ්බේ නැහැ. එයා මට කියලා ඇඬුවේ අක්කේ මම මගේ ජීවිතේ තියාගෙන හිටපු බලාපොරොත්තු හැම දෙයක්ම නැති වුණා. මට දැන් මගේ ජීවිතේ කමක් නැහැ. මට දුකයි මගේ දරුවා ගැන. ඇයි මම දැක්කේ මාත් එක්ක එකට වැඩ කරන කාලේ එයාගේ එහෙම ස්වරූපයක් පෙන්නුවේ නැත්තේ. පිරිමි කියන්නේ අපිව රවටන පිරිසක්ද? මට පෙන්නපු ආදරේ කිසිම අඩුපාඩුවක් තිබ්බේ නැහැ. ආයතනය තුල වැඩ කරන පැයට ඊතනින් එහාට මම යාව ආශ්‍රය කරලා තිබ්බේ නැහැ. ඒ ආදරේ අඩුවක් පෙනුන්නේ නැති නිසායි මම එයාව විශ්වාස කරලා විවාහ වුණේ. ඒ වුණාට එයා එහෙම පිටින්ම වෙනස් පුද්ගලයෙක්. ඒ වගේ තමන්ටත් තමන්ගේ දරුවටත් ඒ තාත්තගේ ඒ ස්වාමි පුරුෂයාගෙන් පීඩනයට නොසලකා හැරීම් වලට ලක් වෙලා ලොකුම දුකකින් එයාට කියන්නේ ගැට ගහ ගන්න බැරි අනාගතය ගැන හිතන්න බැරි තරම් කලකිරිලා ඉන්න කම්කරු සොයුරියක් නංගි කෙනෙක්ව තමයි මම අඳුනගත්තේ. මම එයාට ඒ අවස්ථාවේ මානසිකත්වය ගොඩ එන විදිහට කතා බහ කළා. මට පුළුවන් උපරිම අයුරින් එයාගේ හිත සනසලා එයාට ඉදිරියට අවශ්‍ය
ක්‍රියාමාර්ග ගන්න අවශ්‍ය තැන්වලට යොමු කළා. ඉතින් මට මේ වෙලාවේ මේ මුළු මහත් සමාජයෙන්ම ඉල්ලා සිටින්න ඕනි හැමතිස්සෙම අපිට සමාජයට රටට ලෝකෙට අපි එනකොට අපිට කියලා යුතුයකමක් වගකීමක් ඉබේම එනවා. ඒ යුතුයකම වගකීම නිසියාකාරව ඉෂ්ට කරන්න එක පාර්ශවයකට විතරක් නෙමෙයි අපි නිසා hina වෙන අහිංසක ජීවිත ගොඩක් තියෙනවා. ඒ හැමෝටම වෙනස් කොට සැලකීම් කරන්නේ නැතුව අතර දාන්නේ නැතුව තමන්ගේ යුතුයකම් වගකීම් අවශ්‍ය විදිහට ඉෂ්ට කරන්න කිසිම වෙලාවක කාන්තාව මානසිකව හෝ කායිකව හිංසනයට ලක් කරන්න එපා කියන ඉල්ලීමත් එක්ක මම මගේ කතාව ඉවර කරනවා.